හායි ගායිස්, ඉතින් කොහොමද? ඔන්න අද නම් පිස්සු හැදෙන වීඩියෝ එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මමත් ගොඩක් වෙලාවට පිස්සු හැදිලා තමයි හිටියේ මේ වගේ වීඩියෝස් YouTube එකෙන්, TikTok එකෙන්, Facebook එකෙන් දැකලා. ඉතින් මේ වගේ තැනක් මටත් සෙට් වෙනකම් මං බලාගෙන හිටියා. අහම්බෙන් මට හම්බ වුණ ප්ලේස් එකක් තමයි මේක. මේක තියෙන්නේ කැන්ඩි මාලිගාවට මෙහා. ඉතින් මේ ෂොප් එකේ නම K Food කියලා තමයි තිබුණේ. මේකට අමතරව කැන්ඩි වල ගොඩාක් මේ වගේ ෂොප්ස් තියෙනවා. ඉතින් ඔයත් රාමෙන් පෙරේතෙක් නම්, රාමෙන් ලවර් කෙනෙක් නම් ඔයාටත් පුළුවන් මේ වගේ තැනකට ගිහිල්ලා ඔයාගේ රාමෙන් එක එන්ජොයි කරන්න. බලන්නකෝ අපිට ඇතුළට ගියාට පස්සේ අපිට කැමති ෆ්ලේවර් එකෙන් අපි රාමෙන් එක සිලෙක්ට් කරගෙන අරන් ගිහිල්ලා මේ වගේ මැෂින් එක ඔන් කරලා හොට් වෝටර් දාගෙන ඒකට නූඩල්ස් එක දාලා ඒකේ කුක් වෙන්න තියන්න ඕන. ඔටෝම මේක කුක් වෙලා ඉවර වුණාම ඕෆ් වෙනවා. ඒ වගේම අපිට ගාබේජ් බින් එකත් එතනම තියෙනවා. ඩස්ට්බින් එක කැරකි කැරකි හොයන්න දෙයක් නැහැ. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලා කැමති ටොපින්ග්ස් වර්ග මේකට ඇඩ් කරගන්න සෝසේජස්, චීස්, බේකන් වගේ දේවල්. මම නම් එහෙම කිසිම දෙයක් ඇඩ් කරලා නූඩල්ස් try කරන්න කැමති නෑ. ඇත්තටම මම චූස් කරපු රාමෙන් එක මං කවදාවත් try කරලා තිබුණ එකක් නෙවෙයි. මාරම රසයි ඒක. ඒ ගැන කියන්න වචන නෑ. මම ආයෙත් අනිවාර්යෙන් මෙතෙන්ට යනවාමයි. මේක හදාගන්න දන්නේ නැති අයට ෆ්‍රෙන්ඩ්ලි කස්ටමර් සර්විස් එකකුත් එයාලගෙන් හම්බ වෙනවා. අවසානයේ ඔයාට ෆීඩ්බැක් එකක් මේ වගේ ස්ටිකි නෝට් එකක් අලවලා එන්නත් පුළුවන්.